මගේ මහන්සියටත් වටිනාකමක් හම්බ වෙනවා. බලමු අදවත් වතුර හම්බ වෙයිද කියලා. ගොඩක් කට්ටිය දැන් මගේ වීඩියෝ එක උඩින් විතරයි බලලා යන්නේ. ලයික් කරන්නෙත් නෑ, ෂෙයා කරන්නෙත් නෑ. මං දන්නේ නෑ මොකද්ද හේතුව කියලා. හැබැයි මං තරහකුත් නෑ. එහෙම කරා නම් මටත් පොඩි හරි සතුටක් එයි නේද? එතකොට තව කට්ටියට මගේ වීඩියෝ එක පෙන්නනවනේ. ආයිබෝවන් වාසනාවාන්. දැන් ලිඳේ ගැඹුර කොච්චරක් කියලාද ඔයාලා හිතන්නේ? මෙහෙම අරන් ගිහිල්ලා අභ්‍යවකාශයෙන් මතුවෙලා සෙල්ෆි එකක් ගැහුවොත් අභ්‍යවකාශයෙන් ඉඳන් මම සතුටින්. ඔයාලා දන්නවද ඔය කොළ අත්තක් ගහලා තියෙන්නේ මොකටද කියලා? කියන්න දෙයක් නෑනේ ලිඳ ඇතුළ පට්ටම රස්නේ නේ. ඒ කියන්නේ ඔක්සිජන් අඩුයි. ඔක්සිජන් අඩු එකට තමයි මං කොළ අත්තක් ඔය ගහලා වැඩ කරන්නේ. අනික දැන් එන්න එන්නම වැඩේ අමාරු වෙනවා කියලා මට තේරෙනවා. ගොඩක් කට්ටිය දැන් කියනවා මම ගිය ආත්මේ පතල් හාරපු එකෙක්ද කොහෙද කියලා. ගිය ආත්මේ මැණික් ඕන වුණාට මට දැන් මේ ආත්මේ ඕනේ වතුර. මැණික් වෙනුවට මගේ හොරගෙඩිය සෙට් එකේ ඉන්නවනේ. ආ හා බොරුද? වතුර හොයන්නත් වතුර බීලා වැඩ කරන්න එපා. කන්න නම් මොකුත් නෑ අද. තාම පස් හවලෙන් උඩට දාන්නේ හොඳේ. ඒ කට්ට කාලා තියන අය දන්නවා කොච්චර වේදනාවක් අත් දෙකට එනවද කියලා. අදත් මට බැනලා හරි කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන්ම හැම කමෙන්ට් එකකටම වගේ රිප්ලයි කරනවා. කමෙන්ට් කියනකොට තමයි මගේ ලිඳ කපන මහන්සිය පොඩ්ඩක් හරි නැති වෙන්නේ. දැක්කත් ලිඳයි මාවයි දැන් පේන විදිය. ඒකේ මාව පේන්නේ ඇටි කෙහෙල් කාපු ගුඩුවෙක් වගේ. එහෙනම් මගේ සහෝදර සහෝදරිය ටිකට උතුරන්නම හරියන්න ඕනේ. ජයෙන් ජයෙන් වේවා. බුදු සරණයි, ජේසු පිහිටයි, දෙවි පිහිටයි.